මෙරට වසර 190ක ජනතා විශ්වාසය දිනූ ජෝර්ජ් ස්ටුවර්ට් ආයතනයට අනුබද්ධ හෙළදිව් ආයතනය මගින් අන්ධ විද්‍යාලයේ මූලික අධ්‍යාපනය නිම කළ සිසුන් තේවල රස පරීක්ෂා කිරීමේ නිලධාරීන් වශයෙන් පුහුණු කිරීමේ කටයුතු පසුගියදා ආරම්භ කෙරුණා. රත්මලාන අන්ධ විද්‍යාලයේ මූලික අධ්‍යාපනය නිම කළ මෙම සිසුන් හට ඇස් නොපෙනුනත් රසය පිළිබඳ ඇති විශේෂ හැකියාව හේතුවෙන් තේ පරීක්ෂා කිරීමේ වෘත්තය සඳහා ඔවුන් පුහුණු කිරීම ආරම්භ කළේ මේ ආකාරයෙන්. ඉතින් අපේ ජෝර්ජ් ස්ටුවර්ට් සමාගම අවුරුදු 190 ලබන මේ අවුරුද්දේ ශ්‍රී ලංකා can පදනම් කරගෙන අපි හිතුවා කවුරුත් නොකරපු දෙයක් කරන්න. අපි තීරණය කරා අන්ධ විද්‍යාලයේ ළමයි කිහිප දෙනෙක්ට තේ රස බැලීමේ කලාව උගන්වලා දෙන්න. දැන් අපි දැනුවත්ව ලෝකයේ කොහෙවත් අන්ධ තේ රස පරීක්ෂකයෝ නෑ. අපි දැන් ඒගොල්ලොන්ව ඒ කලාව උගන්වනවා. දැනටමත් සමාගම් දෙකකින් මැදිහත් වෙලා කියලා තියෙනවා ඒගොල්ලෝ මේ ළමයින්ට අවස්ථාවක් ලබලා දෙනවයි කියලා. තේ රස පරීක්ෂකයෝ වෙන්න ඒ අවස්ථාව try කරලා බලනවයි කියලා. මම මේ වෙලාවේ ස්තුතිවන්ත වෙනවා අපේ හෙළදිව් ආයතනයට. ඇත්තටම දෘශ්‍යාබාධිත සිසුවෝ විදිහට අපිට මේ වගේ අවස්ථාවක් ලබා දීම සම්බන්ධයෙන්, ඒ වගේම මම වගේම මගේ අනිත් සහෝදරයනුත් බලාපොරොත්තු වෙනවා මෙතනින් තේ රස පරීක්ෂා කිරීමේ කලාව ඉගෙනගෙන මෙතනින් එක ඉගෙනගෙන මේක පන්නරයක් කරගෙන හෙළදිව් ආයතනයටත් ඒ වගේම තවත් ලංකාවේ තියෙන හැම ටී කම්පැනි එකකම සේවය කරන්න අපේ මම වගේම මගේ අනිත් සහෝදරයෝ ටිකත් බලාපොරොත්තු වෙනවා. ඉතින් අවසාන වශයෙනුත් කියන්න තියෙන්නේ හෙළදිව් ආයතනයට බොහොම ස්තුතියි මේ වගේ ව්‍යාපෘතියක් ආරම්භ කිරීම සම්බන්ධයෙන් බොහොම ස්තුතියි.